ජයරාජ නවගුණ සාන්තිය හෙවත් නවග්‍රහ පූජාව. ඉපැරණි පුස්කොළ පොතකින් උපුටා ගන්නා ලද මෙම නවග්‍රහ සාන්ති ජයරාජ නවගුණ වර්ණනාව අපට බලපාන රවිචන්ද්‍ර බුධ ගුරු සිකුරු රාහු කේතු ආදී ග්‍රහයන්ගෙන් වන අපල උපද්‍රවයන්ද භූත පේත දෝසාදියද ධූරීභූත කිරීමට සමත් වන්නේය. ඔබට එම ආශ්චර්යමත් නව අරහාදී බුදුගුණ බලයෙන් නිදුක් නිරෝගී සුවයත් කරවන සියලු කටයුතුවල සමෘද්ධියත් උදාවී සතුට සහනය සැනසිල්ල උදාවේවා. අරහං බුදු ගුණෙන් මගේ හිරුගේ අපල දුරු වේවා. ලෙඩ දුක් බිය නොවී කිසිත් සැපත සතුට ලං වේවා. සම්මා සම්බුද්ධ තෙදින් සඳුගේ අපල දුරු වේවා. මාරක බාධක වැළකී මගේ පැතුම් ඉටු වේවා. විඤ්ඤාචරණී බලයෙන් අඟහරු දොස් දුරු වේවා. වසවිසගිනි සතුරු විපත් මා වෙත ලං නොම වේවා. සුගතෝ බුදු ගුණෙන් මගේ බුදගේ අපල වැනසේවා. ගුණ නුවණින් වැඩි සියලු සැප සම්පත් ඉතිරේවා. ලෝකවිදු තෙදින් මගේ ගුරුගේ දෝෂ දුරු වේවා. සතුට සමාදානය මට නිරෝගී සුව අත් වේවා. අනුත්තරෝ බුදු ගුණයෙන් සිකුරු අපල දුරු වේවා. සිතුමින වැනි රුවන් ගැබක ආයුෂ මගේ වැඩි වේවා. පුරිස ධම්ම සාරථි බල මහිමෙන් සැඩ සෙනසුරාගේ අපල විකල භූත දෝෂ ගැටුම් වැටුම් හා කොඩිවින දුරැරමිකී සියලු දෝෂ විලස සාදු ජයබෝරුක ජින පංජරයක් වේවා. සෙනසුරු දොස් දුරු වේවා. සත්තා බුදු ගුණෙන් මගේ රාහු අපල දුරු වේවා. යක්ෂ ප්‍රේත වින බන්ධන අහෝසි වී නැති වේවා. භගවා යන විදුරවියෙන් කේතු අපල දුරු වේවා. මගේ කයට බසට සිතට සැපත සතුට ලං වේවා. මකර කුම්භ මිථුන තෙරැස මාරක බිය සුන් වේවා. කැපී කෝටියක්ම දෝෂ මට ජය මග හෙළි වේවා. සිංහ මේස ධනු තුන් රැස
බාධක බිය දුරු වේවා. තිසරණ සරණින් ජයසිරි සුබසෙත මට ලං වේවා. මීන කටක නුහුසු තෙරැස සැමගහ දොස් දුරු වේවා. ජීව සිද්ධි බලය මගේ බුදු සරණින් සුරැකේවා. වෘෂභ කන්නි තුලා තෙරැස සැමගහ දොස දුරු වේවා. දම් සරණින් මගේ අපල දුරු වී සිරිසෙත ඒවා. රාහු කේතු රවි සඳු කුජ සිකුරුද බුද ගුරු සෙනසුරු නීච පාප අපල මගේ සංඝ සරණින් දුරු වේවා. තෙරුවන් ගුණ සුවඳ අමා ඔසුවෙන් මට සැප වේවා. මගේ ගෙදර අයට මටද ජයසිරිසෙත ලං වේවා. අෂ්ටග්‍රහ යෝගය මට ජය පිට ජය ජය වේවා. ජය බෝරුක මුනි පිට දුන් මට ජයසේ සත වේවා.